සතගල ෆිල්ටෙක්ස් සිංහල ඔප්ෂන් එකේ තවත් එක ෆාමින් වීඩියෝ එකක්. ඉතින් අද වීඩියෝ එක තුලට යනකම් මම ඔයාලට වැදගත් දෙයක් මතක් කරන්න ඕනේ. ඒක තමයි ෆිල්ටෙක්ස් සිංහල ඔප්ෂන් එකේ අපි කරන්නේ ගේම් ගහන ගමන් ෆාමින් ඉගෙන ගන්න ගේම් නැත්නම් නැත්නම් ජීවිතේ යම් දෙයක් එක්ස්පීරියන්ස් කරන සිමුලේෂන් ගේම්ස් හරහා. ඉතින් වත් කැමති නම් ඒම එක්ස්පීරියන්ස් කරන්න දැන් මම කියන්නේ ෆිල්ටෙක්ස් සිංහල ඔප්ෂන් එක subscribe කරලා ළඟ තියෙන bell icon එක all දීලා ඒ වගේම අපි හදන content ඔයගොල්ලෝ යාළුවන්ට එක share කරන්න. ඒක ගොඩක් වැදගත්. ඉතින් ළඟ ඔයගොල්ලෝ ගෙවල් ළඟ ඉන්න එක්කෙනෙක්ට කිව්වත් එහෙම නැත්නම් WhatsApp group වල Facebook group වල ඔයගොල්ලෝ දන්න අයට කියලා share කරයි කියන්නේ. ඉතින් ඒකත් share කිරීමක් තමයි. ඉතින් ඒ විදිහට ඔයගොල්ලෝ පුළුවන් share කරන්න ඔයගොල්ලෝගේ. ඉතින් ඔයගොල්ලෝගේ යාළුවන් අතර ගෙනියන එක ගොඩක් මතකද මගේ දෙනම ගොඩක් අයත් එක්ක ගෙනියන්න. ඉතින් කොහොම වුණත් ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ මොකක්ද කියලා බලමු intro එකෙන් පස්සේ. හොඳයි දැන් මං ඉන්නේ අලි කන්දක් උඩ නෙමෙයි ඉතින් මං ඉන්නේ සිලෝ එකක. ඉතින් මෙතනදී අපි හදන්න යනවා වැදගත් දෙයක්. අපි මොකක්ද කියලා කතා කරන්න කලින් මම ඔයාලට විශේෂයෙන් මතක් කරන්න ඕනේ සත්ව පාලනයට අවශ්‍ය දේ තමයි අපි හදන්න යන්නේ. ඉතින් කොහොම නමුත් ඊට කලින් ඔයාලට වැදගත්ම දේ මතක් කරන එක තමයි ඔයගොල්ලෝ මගේ ටියුටෝරියල්ස් වලට අනුව ගේම් එක ප්ලේ කරගෙන එනවා නම් මේ වෙනකොට ඔයගොල්ලෝගේ කීබෝඩ් එකේ ටැබ් බටන් එක ගැලවෙන්න ළඟයි. ඒ කියන්නේ ටැබ් බටන් එක ඔයගොල්ලෝ කඩා ගන්න ළඟයි. ඉතින් කඩා ගන්න කැමති නැත්නම් වීඩියෝ එක මැදදී මම ඔයගොල්ලන්ට ට්‍රික් එකක් කියන්නම්. ඔයගොල්ලෝ ටැබ් එකෙන් තමයි වාහනයකට හොමාරු වෙන්නේ. ඉතින් වීඩියෝ එක මැදදී මම ඔයගොල්ලන්ට ට්‍රික් එකක් කියනවා. වාහනින් තවත් වාහනයකට ගොඩක් වේගෙන් කැමති වාහනයකට හොමාරු වෙන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඉතින් ඒක වීඩියෝ එක මැදදී කියන දැන් ඉස්සෙල්ලා වීඩියෝ එක තුළ ඉතින් වීඩියෝ එක තුළ අවශ්‍ය අපි දැන් කතා කරනකොට සත්ව පාලනයට අවශ්‍ය දේවල් තමයි අපි හදන්න යන්නේ කියලා මම කිව්වා ඔයගොල්ලන්ට. ඉතින් ඒකේ සීරීස් එකේ මේකට මම වීඩියෝස් දෙකක් මේකට අප්ලෝඩ් කරලා ඉවර එක තමයි පිටුරු ඊළඟ එක තමයි තනකොළ සහ පිටුරු. ඉතින් දේවල් දෙක අනිවාර්යෙන් ඔයගොල්ලන්ට අත්‍යවශ්‍යම දෙයක් තමයි සත්ව පාලනයට. ඉතින් මේ දෙකට වඩා ගොඩක්ම වැදගත් දෙයක් තමයි සයිලේජ් කියන්නේ. ඉතින් මේ සයිලේජ් කියන්නේ මොකක්ද කියලා මම ඔයගොල්ලන්ට කිව්වොත් සිංහල නම අපිට පුළුවන් ඒක සයිලේජ් කියලා කියන්න. ඉතින් මේක අපි භාවිතා කරනවා සත්ව පාලනයට ආහාර මේ නිෂ්පාදනය කරන්න සත්වයින්ට. ඉතින් සයිලේජ් හදන විදිහ තමයි මම අද කතා කරන්න යන්නේ. ටෝටල් මික්ස්. ඉතින් මේ සයිලේජ් ගොඩක්ම වැදගත් වෙන්නේ සත්ව පාලනයට කියලා මම කිව්වා. ඒ වගේම ටෝටල් මික්ස් රේෂන්. ඒ කියන්නේ සත්ව පාලනයට අපි ආහාර හදන ක්‍රමයක් තමයි ටෝටල් මික්ස් රේෂන් කියන්නේ. මම මේක ගැන වෙන වීඩියෝ එකකට අරගෙන මේ වීඩියෝ එකේ මම ගැන කිව්වොත් වීඩියෝ එක ගොඩක්ම ඩිප් වෙන්න ඉඩ කඩ තියෙන නිසා. ඉතින් කොහොම නමුත් අපි බලමු සයිලේජ් හදන්නේ කොහොමද කියලා. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඉතින් මම දැන් මේ සයිලර්ගේ ඉස්සරහා මේ දාලා තියෙන්නේ හේ. මේ හේ කියන්නේ මොකක්ද කියලා ඔයා දන්නේ නැත්නම් දැන් මේ වෙටන අයි කටින් ගිහලා බලා ගන්න පුළුවන් වාට මේ හේ කියන්නේ මොකක්ද මේක හදන්නේ කොහොමද සහ ස්ට්‍රයිව් ගැනත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා. නැත්නම් පිදුරු ගැන එකත් ගොඩක් වැදගත් සත්ව පාලනයට උඩ වැටලා තියෙන මේ අයි කාඩ් එක හරහා ගිහලා ඔයගොල්ලෝ බලන්න පුළුවන් ඒ ගැනත්. ඉතින් අපි අද බලමු මේ සයිලේජ් හදන්නේ කොහොමද කියලා. ඉතින් දැන් මම පුරවගෙන ඉන්නේ හේ. ඔයගොල්ලෝ පේනවා මෙන්න මෙතන දාලා තියෙන හේ කියලා. ඉතින් මම පුරවගෙන ඉන්නේ හේ. ඉතින් මේක මම දැන් අන්ලෝඩ් කරනවා. left ctrl i press කරලා. ඉතින් අන්ලෝඩ් කරගෙන යනකොට ඔයගොල්ලෝ පේනවා ඒක ලස්සනට අන්ලෝඩ් වෙන්නේ නැහැ. මාර කැතට අන්ලෝඩ් වෙන්නේ ගණන් ගන්න බෑ. අපි මේක පස්සේ ලස්සන කරලා ගමු. ඉතින් කොහොමද මම මේක මේ විදිහට අන්ලෝඩ් කරගෙන යනවා. ඉතින් අන්ලෝඩ් කරගෙන යනකොට ඔයගොල්ලෝ ලස්සනට අන්ලෝඩ් වෙනවා. හැබැයි ප්ලේ ස්ටෝර් එකේ නම් ඉතින් ඉතර ගතිය නැහැ ගණන් ගන්න බෑ. හරි. දැන් මේක මේ විදිහට අන්ලෝඩ් වුණා. දැන් අන්ලෝඩ් වුණේ හේ. ඉතින් මේ හේ හරහා අපිට පුළුවන් සයිලේජ් හදන්න. සයිලේජ් හදන්න ඕනට කීබෝඩ් එකේ F1 එක ප්‍රෙස් කරලා controls කියන මේ ටැබ් එක ඕපන් කරගන්න සිද්ධ වෙනවා. දැන් ඔයාලට පේන්නේ මෙන්න මෙතන සඳහන් වෙලා තියෙනවා compact 17 එහෙම නැත්නම් 10000ක් විතර compact වෙලා තියෙනවා කියලා. ඉතින් මේක compact වෙන එක කියන තමයි මේගොල්ලෝ මේකේ සඳහන් වෙන්නේ. මේක compact වෙන්න ඕන 100%ක්. ඒක 100% compact කරගන්නේ කොහොමද කියලා පෙන්නන්න මම දැන් මේ ටොගරම ගලවලා දානවා. හරි. දැන් ඊළඟට අපි මේක හරියටම compact කරගන්න කලින් අපිට පුළුවන් මේක level කරගන්න. level කරන එක ගොඩක්ම වැදගත් නෙමෙයි. නමුත් එක මට්ටමකට ගත්තොත් අපිට compact කරගන්න ගොඩක්ම පහසුයි කියලා තමයි මම ඔයාලට කියන්නේ. ඉතින් ඕගොල්ලෝ shop එකට ගියාට පස්සේ මම දැන් shop එකට යනවා. දැන් shop එකට ගියාට පස්සේ ඔයාලට ඇති tools වල මෙන්න මේ විදිහේ levelers කියලා එකක් තියෙනවා. සමහරවිට ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට මේක shop එකේ purchase කරද්දී දකින්න ඇති. මොකද්ද මම මේ පෙට්ටිය කියලා ඔයගොල්ලන්ට හිතෙන්නේ නැති. මේක අරගෙන මොනවද මම කරන්නේ කියලා හිතනවා. ඉතින් ගොඩක් කටියට මේකෙන් වෙන්නේ level කරන යම් දෙයක්. ඔයගොල්ලෝ දැන් මේ වගේ Silage
සයිලේජ් එකේ දෙයක් ලෙවල් කරනවා. දැන් දාලා තියෙන විදිය ඔයගොල්ලෝ පේනවා ඇති. අරහෙට මෙහෙට චුට්ට උසට කොටට ඔය විදිහට තියෙන්නේ. ඉතින් මේ ඔක්කොම ලෙවල් කරලා ගන්න තමයි අපි මේ ලෙවලර්ස් යූස් කරන්නේ. ඉතින් ලෙවල් එක අපි අන්ෆෝල්ඩ් කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට සිද්ධ වෙන මේක චුට්ටක් පහත් කරන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේක එක තැනකට එක්ස්ප්‍රෙස් කරන්න මේ විදිහට. ඒ වගේම ලෙවල් කරන්නත් මේකේ අපිට හැකියාව ලැබෙනවා. ඉතින් ලෙවල් කරන එක තමයි ගොඩක්ම හොඳයි. ඉතින් මම මේක චූටක් උස්සලා මේක චුට්ටක් තරමක් මම ගැලපෙන විදිහට මේක හදාගන්නවා. හරිද මේක අපි ට්‍රැක්ටර් එක කරන විදිහට ලෙවල් කරගත්තා. ලෙවල් කරගත්තට පස්සේ මම ඔයාලට කිව්වා මෙතන කොම්පැක්ට් කරන එකක් තියෙනවා කියලා. ඉතින් මේ කොම්පැක්ට් වුණොත් විතරයි අපිට මේකේ සයිලේජ් හදන්න පුළුවන්. ඉතින් මෙතනදී ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ මේක කොම්පැක්ට් ඕගොල්ලෝම කරන් තියෙන්නේ. ඉතින් මේ විදිහට ඕගොල්ලෝ පුළුවන් ඕගොල්ලෝගේ ට්‍රැක්ටර් එක නැත්නම් බර වාහනේ මේ විදිහට අරගෙන යන්න මේ හේ උඩින්. එතකොට ඕගොල්ලන්ට වෙන්නේ මෙතන කොම්පැක්ට් පර්සන්ටේජ් එක වැඩි වෙනවා. ඉතින් මම මේ විදිහට දෙතුන් වතාවක් ගියොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ කොම්පැක්ට් වෙනවා බලන්න. ඕගොල්ලන්ට හැකියාවක් තියෙනවා. ඕගොල්ලන්ට පැහැදිලි ටින්ගරින් වැඩි වෙනවා. අපි මේක උඩ මේ විදිහට ට්‍රැක්ටර් එක අරගෙන යද්දි ඉතින් ඕගොල්ලන්ට රිවර්ස් ඉස්සරහට මේ විදිහට යන්න පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලෝ ක්‍රොප් එකක් කොහරි විකුණන්න යනකොට මේක උඩින් ගියත් කමක් නැහැ. ඉතින් බර වාහන අරගෙන යන ගොඩක්ම සුදුසුයි කියලා කියන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි චුට්ටක් මේක කොම්පැක්ට් කරගමු. හොඳයි දැන් ඔයාලට පේනවා කොම්පැක්ටිං එක 100% කම්ප්ලීට් වුණා. දැන් මේක 100% කම්ප්ලීට් වුණාට පස්සේ අපි මොකද කරන්න ඕනේ? මේක සිලේජ් එකට කන්වර්ට් කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට එන්න මේ සිලෝ එක ඇතුළට සාමාන්‍යයෙන් සිලෝ එක තුළට ඇවිල්ලා ඔයගොල්ලන්ට තියෙන්නේ මෙන්න මේ විදිහට කොතනද මේ සිලෝ ගාව හිට ගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න පුළුවන් මෙන්න මෙතන සඳහන් වෙලා තියෙනවා බ්ලැන්කට් සිලෝ කියලා. ඉතින් මෙතනදී ඔයගොල්ලන්ට පුළුවන් මේකේ R ප්‍රෙස් කරලා ඔයගොල්ලන්ට මේ හේ ටික වහන්න. මෙතනදී ඔයගොල්ලෝ වෙන කිසිම දෙයක් කරන්න ඕනේ මේක වහලා කොහෙටද ගිහලා ඔයගොල්ලෝ අනිත් පැත්තට කරගෙන යන්න. මේක ඔයගොල්ලෝ පැත්තේ fermenting silage 1% කියලා තියෙනවා. මේක 100% වුණාට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මේ සුදු ෂීට් එක අයින් කරන්න. මේක අයින් කරලා ඔයගොල්ලෝ පුළුවන් සිලේජ් අරගන්න. ඉතින් ඒක අරගෙන ඔයගොල්ලෝ පුළුවන් සත්ව පානයට භාවිතා කරන්න. ඒ වගේම ඔයගොල්ලෝ පුළුවන් මේකේ කාලය චුට්ටක් යවන්න. කාලය යවන්න කියන ඔයගොල්ලෝ පුළුවන් මේක වේගවත් කරගන්න සයිලේජ් හැදෙන එක. ඉතින් මෙතනදී වෙන්නේ සයිලේජ් හැදෙනද 100ක් වුණාට පස්සේ මේකේ සයිලේජ් හැදිලා ඉවර වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ පුළුවන් මේකේ සයිලේජ් යූස් කරන්න. ඉතින් අපි චුට්ටක් බලන්න මේක 100% වෙනකම්. අයියම්මා 100% නම් වුණා. කොහොම වුණත් මේ වෙලාවෙ නම් කරන්න බෑ මහරෙන්. ඉතින් අපි චුට්ටක් බලාගෙන ඉමු උදේ වෙනකම්. දැන් මම බලද්දි මෙතන අන්ලොක් වුණා ඕපන් සිලෝ කියන මේ බටන් එක. ඉතින් මෙතන අපි පුළුවන් R press කරලා මේ sheet එක අයින් කරගන්න. ඊට පස්සේ පුළුවන් silage අරගන්න. ඉතින් කොහොම වුණත් දැන් පේන ඇති මහරේ මධ්‍යම රාත්‍රියේ දැන් මගේ පිටුවා 4 වටේට කොටන්න ගත්තොත් එහෙම වට පිට ඉන්න ෆාමස්ලා නැගිටලා අපිට වල ප්‍රහාර එල්ල කරන්න පුළුවන්. ඒ නිසා චුට්ටක් උදේ වෙනකම් බලගෙන ඉමු. ඊට පස්සේ ප්‍රොජෙක්ට් එක කන්ටිනියු කරන්න. ඉතින් මේ උදේ වෙන ගැප් එක ඕනට වැදගත් දෙයක් කතා කරනවා. ඒක තමයි ඔයගොල්ලෝ සිමුලේෂන් ගේම්ස් ගැන දන්නම නම් කියන ඔයගොල්ලෝ මේ වෙනකොට සිමුලේටර් ගේම් එක ප්ලේ කරගෙන ඉන්නවා වෙන්න පුළුවන්. ඉතින් ඔය Euro Truck Simulator, Farming Simulator 19 මේ වගේ ගේම්ස් තියෙනවනේ. ඉතින් ඔයා දන්න ගේම් එකක් තියෙනවා නම් රෙකමන්ඩ් කරනවා නම් ඔයාලට පුළුවන් බලන්න කමෙන්ට් සෙක්ෂන් එක හරහා ඔයාලන්ට මට කියන්න. මෙන්න මේ ගේම් එකක් තියෙනවා සිමුලේටර් ගේම් එකක්. ඉතින් මේක ගැන මට රිවිව් එකක් ඕනේ. මේක ගැන මට ටියුටෝරියල් එකක් ඕනේ. මට මේක කරන්න ඕන දේවල් ගොඩක් තියෙනවා. මට මේක ගැන ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. ඉතින් ඒකම ඉගෙන ගන්න කැමතියි කියලා ඔයාලට බලන්න කමෙන්ට් එකක් දාන්න. ඕගොල්ලෝ ප්ලේ කරන්න කැමති සිමුලේටර් ගේම් එක මොකක්ද? යම් දෙයක් තියෙනවා. ඔයාගේ අයිඩියා එක සමහරවිට තියෙන්න පුළුවන් මේ වගේ ගේම් එකක් මම ප්ලේ කරන්න කැමතියි කියලා. ඉතින් මේ ගේම් එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් කමෙන්ට් කරන්න පල්ලෙහා. හොඳයි දැන් මම කතා කරන්නේ අර ට්‍රික් එක ගැන. ඒක තමයි ඔයාගේ ටැබ් බටන් එක ආරක්ෂා කරන ට්‍රික් එක. මේක ඔයා ෆලෝ කරේ නැත්නම් ටික දවසක් ප්ලේ කරගෙන යද්දී ඔයාගේ කීබෝඩ් එකේ ටැබ් බටන් එක කුඩු වෙනවා ෂුවර්. ඉතින් ඒ නිසා මේ ට්‍රික් එක ෆලෝ කරන්න ඔයගොල්ලෝ මේ ගේම් එක ප්ලේ කරද්දී හේතුව අපි ගොඩක් කලාවට මේ ටැබ් එක යූස් කරලා තමයි වාහනින් වාහන වලට හෝම් ආරු වෙන්නේ. ඉතින් එහෙම හෝම් ආරු වෙද්දී ගොඩක් කලාවට අපි ටැබ් එක බාගෙන ඉන්න ඕනේ අපිට අවශ්‍ය වාහනේ එනකම්. ඉතින් මම චුට්ටක් මෙනු එකට යනවා. මෙනු එකේ මැප් වල ඔයගොල්ලන්ට පේනවා ඇති දැන් මෙතන ෆීල්ඩ්ස් ගොඩක් තියෙනවා. ඉතින් මම ඔයගොල්ලන්ට උදාහරණයකින් මම මේක කියලා දෙන්නම්. මම දැන් ඉන්නේ අපේ සිලෝ එකේ. ඉතින් මේ සිලෝ එකේ නම් මට දැන් යන්න ඕනේ 30 වෙනි ෆීල්ඩ් එකට. ඉතින් මෙතන
හිතමු වාහනයක් තියෙනවා කියලා. මෙතන වාහනයක් තියෙනවා කියලා හිතාගමු. ඊට පස්සේ අපිට වාහනේ තියෙන තැන තමයි ෆීල්ඩ් එක තියෙන්නේ. ඉතින් මම ඒ ෆීල්ඩ් එකට ටග් ගාලා යන්න ඕන. ඒ නිසා මට ටැබ් එක ඔබාගෙන ඉන්න ඕනේ මේ වාහනේ තියෙන තැනට වෙනකම්. ඉතින් එච්චර දෙයක් කරන්න ඕනේ නෑ. ඔයගොල්ලන්ට කෙලින්ම කරන්න තියෙන්නේ ඔයගොල්ලන්ට අවශ්‍ය වාහනේ උඩ මේ විදිහට ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඒ වාහනේ ප්‍රිවිව් එක මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මෙතන පල්ලෙහා දාලා තියෙනවා enter vehicle කියලා. ඉතින් ඒක ප්‍රෙස් කරන්න එහෙම නැත්නම් ක්ලික් කරන්න ස්පේස් බාර් එක ප්‍රෙස් කරන්න මෙන්න මෙතන ක්ලික් කරලා වලට පුළුවන් මේ විදිහට ඔයගොල්ලන්ගේ අවශ්‍ය වාහනය ඇතුළට මේ විදිහට යන්න. ඉතින් මේක තමයි ට්‍රික් එක. ඉතින් එහෙම නැතුව ටැබ් එකම ඔබාගෙන හිටියොත් ගොඩක් කලා යනවා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට පුළුවන් මේ මැප් එක චුට්ටක් එහෙට මෙහෙට කරලා ඔයගොල්ලන්ට අවශ්‍ය වාහනේ තියෙන තැන මේ විදිහට ක්ලික් කරලා ඒ වාහනේ ඇතුළට මේ විදිහට යන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේක තමයි වේගවත්ම ක්‍රමය මේ විදිහට අපිට වාහනයක් ඇතුළට ටක් ගාලා යන්න. උදේ පාන්දර 7යි දැන් තමයි නැගිට්ටේ. හරි. දැන් මෙතන මං හිතන විදිහට ඉතින් දෙන්නේ. ඉතින් කොහොමද මේ ෆර්මන්ට් වෙලා ඉවරයි මෙතන සිලේජ් ටික. ඉතින් සිලේජ් ටික ෆර්මන්ට් වුණාට පස්සේ අපිට පුළුවන් මේකේ ෂීට් එක R ප්‍රෙස් කරලා අයින් කරගන්න. මොකද්ද මේ කරලා තියෙන්නේ මගේ හේවලට? පාට මාරු කරලා. අයියෝ පාට මාරු කරන්න ඔච්චරලා ගියාද? එච්චරලා ඉතින් ඒකට ගියේ නෑ. ඉතින් මේක සිලේජ් එකට කන්වර්ට් වෙනවා. කියන්නේ මේ විදිහට පාට මාරු වීමක් තමයි වෙන්නේ. ඉතින් මේක වුණා කියන්නේ සිලේජ් හදලා ඉවරයි කියන එක. ඉතින් මේක පොඩි ගාණක් ඕන දෙයක් මෙතන වැඩි නෑ. 1,69,492ක ප්‍රමාණයක් තමයි මෙතන තියෙන්නේ. වැඩි නෑ. තේරෙනවද? මේක පොඩි ප්‍රමාණයක්. හරිද? මම මීට වඩා එහා පැත්තේ සිලෝ එකේ වොන් පැත්තේ තව සිලෝ එකක් තියෙනවා එහා පැත්තේ. ඒකේ හෙන තුගයක් විතර මම එකතු කරගෙන ඉන්නේ. ඔයාලා දන්නවද? මේක වර්ල්ඩ් රෙකෝඩ් එකක් කරන්න යන්නේ. මම ඒ තරමට එකතු කරගෙන ඉන්නේ. මම දැන් පෙන්නන්නම් ගිහිල්ලා. ඕන්න පේනවති? ඕන්න දැක්කද? මේ වගේ දෙයක. හරිද? මේ දැක්කනේ? එන්න තුගයක් තියෙනවනේ මේක. අන්න මේක චුට්ටක් අරගෙන පෙන්නන්නම් දැක්කද? 38857යි. මෙතන තියෙන්නේ 1,69,492යි. මෙතන මේ බලනවා 38857ක් තියෙනවා. ඔව්. ඉතින් මේ ටික අරගෙන අපිට පුළුවන් සත්ව පාලනයට භාවිතා කරන්න මේ සිලේජ්. ඉතින් සිලේජ් කියන්නේ මොකක්ද කියලා මම දැන් මේ වෙනකොටත් ඔයගොල්ලෝ දැන් දන්නවා ඇති. සිලේජ් කියන එහෙම නැත්නම් මේ වීඩියෝස් ගැන එහෙම නැත්නම් මේ ගේම් එක ගැන මොන හරි ප්‍රශ්න තියෙනවා බලලා අපිට ඔයගොල්ලෝ කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන ඒකට ඒ හරහා ඔයගොල්ලෝ පුළුවන් කමෙන්ට් කරලා අහන්න ඔයගොල්ලන්ගේ ප්‍රශ්න. ඉතින් මම හිතන වීඩියෝ ගොඩක් කතා කරලා තියෙන වැදගත් කියලා හිතනවා. ෆිල්ටෙක්ස් සිනහල channel subscribe කරලා ඉතින් bell icon එක all දීලා තියාගන්න. ඒ වගේම ඔයගොල්ලෝ යාළුවන්ට share කරලා මේ වීඩියෝ එක ඒගොල්ලෝ ප්‍රශ්න කමෙන්ට් කරලා මොටිවේෂන් එක විතර like එකක් දාන්න. මේ වීඩියෝ එක බලවට බොහොම ස්තුතියි. හම්බෙමු තවත් එක වීඩියෝ එකකින්. ඔයගොල්ලන්ට සුබ දවසක්.